ආයුබෝවන්. අද 2025 මාර්තු 29 සෙනසුරාදා. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් ඔබට ජය ගෙන එන අද දවසේ දිනුම් මතින් ලැබූ ලොතරැයි ජයග්‍රාහී අංක ඔබ වෙත ගෙන එන්නයි මේ සූදානම. අද කෝටිපති 2590 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය F, ජයග්‍රාහී අංක අංක 33, අංක 40, අංක 57 සහ අංක 68. අද කෝටිපති ලොතරැයියේ සෙකන්ඩ් චාන්ස් රුපියල් ලක්ෂයේ ත්‍යාග සඳහා විශේෂිත අංකයයි දැන් තිරයේ දිස්වන්නේ. මීළඟ අද කෝටිපති දිනුම් වාරයේ ජයග්‍රාහී ජයමල්ල රුපියල් 52,998,996. ශනිදා වාසනාව 4925 වන දිනුම් වාරයේ ජය අංක. ඉංග්‍රීසි අක්ෂරය F, ජයග්‍රාහී අංක අංක 1, අංක 6, අංක 30 සහ අංක 73. ශනිදා වාසනාව සෙකන්ඩ් චාන්ස් විශේෂිත අංක රුපියල් 50,000, රුපියල් 200 සහ රුපියල් 40 වශයෙන් ත්‍යාග ලබා ගන්න අදාළ ජයග්‍රාහී අංක විශේෂිත අංක දැන් තිරයේ දිස්වෙනවා. ශනිදා වාසනාව මීළඟ දිනුම් වාරයේ ජය මල්ල ඔබට ගෙන එන්නම් රුපියල් 5,87,42,478ක්. ලග්න වාසනාව 4476 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ලග්නය තුලා, ජයග්‍රාහී අංක අංක 1, අංක 7, අංක 32 සහ අංක 33. ලග්න වාසනාව සෙකන්ඩ් චාන්ස් විශේෂිත අංක මීළඟට ඔබට තිරයේ දිස්වනවා ඇති. රුපියල් 50,000 සහ රුපියල් 40 ත්‍යාග සඳහා විශේෂිත අංකයි මේ තිරයේ දිස්වෙන්නේ. ලග්න වාසනාව මීළඟ දිනුම් වාරයේ ජයමල්ල රුපියල් 53,49,115ක්. මීළඟට අපි යොමු වෙමු සුපිරි ධන සම්පත 498 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ජය අංක වෙත. ඉංග්‍රීසි අක්ෂරයේ F, අංක 9, අංක 3, අංක 6, අංක 6, නැවතත් අංක 6, ඊළඟට අංක බිංදුව. සුපිරි ධන සම්පතේ විශේෂිත අංක මේ ඔබට දිස්වෙන්නේ සෙකන්ඩ් චාන්ස් විශේෂිත අංක. සුපිරි ධන සම්පත මීළඟ දිනුම් වාරයේ ජයමල්ල රුපියල් 3,45,37,212. සුපර් බෝල් 2764 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය A. ජයග්‍රාහී අංක අංක 6, අංක 7, අංක 33 සහ අංක 78. සුපර් බෝල් සෙකන්ඩ් චාන්ස් රුපියල් 50,000, රුපියල් 200 සහ රුපියල් 40 ජයග්‍රහණ සඳහා වන ජය අංක දැන් ඔබට තිරයේ දිස්වෙනවා ඇති. 2765 වන සුපර් බෝල් දිනුම් වාරයේ සුපිරි ජය මල්ල රුපියල් 5,32,57,701ක්. කෝටිපති කප්රුක 1940 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය H, අංක 19, අංක 31, අංක 45, අංක 58, ඒ වගේම සුපිරි අංකය අංක 36. කප්රුක 1941 වන දිනුම් වාරයේ ජයමල්ල රුපියල් 57,175,326ක්. සසිරි 653 වන දිනුම් වාරයේ ජය අංක අංක 3, අංක 11, අංක 12. හැමදාම වගේ සුපුරුදු පරිදි මෙවරත් මීළඟ සසිරි දිනුම් වාරයේ ජයමල්ල රුපියල් ලක්ෂ 2ක්. හොඳයි හිතවතුනි, වාසනාවේ තොරතුරු හෙටත් ඔබ වෙත රැගෙන එන බලාපොරොත්තු වෙන සමුගන්නම්. ඔබට ජයග්‍රාහී දවසක්. හැමදේම හරියටම දැනගන්න නිවුස් වන් ලංකා සබ්ස්ක්‍රයිබ් කරන්න. News One Lanka. Good news for everyone.